තුනුරුවන් සතු අනන්ත ශ්‍රීමත් වූ ගුණ බලයෙන් අප දරුවන් දෙමෝපියන් ආචාර්ය මණ්ඩලයේ පින්වත් හැම ඔබ සියලු දෙනාම නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වායි පළමු කොට ඉතාමත් කරුණාවෙන් අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා. By the blessings of the Buddha, Dhamma and Sangha, including our children, parents, teachers and well-wishers, be well, happy and peaceful. උතුම් සීලේ පිහිටා සිටින ගෞරවයෙන් තුමතාවක් නමස්කාරය කියන්නේ. Please recite Namo Tassa for 3 times to observe practices. Buddhang saranang gacchami, Dhammang saranang gacchami, Sanghang saranang gacchami, Dutiyampi Buddhang saranang gacchami, Dutiyampi Dhammang saranang gacchami, Dutiyampi Sanghang saranang gacchami, Tatiyampi Buddhang saranang gacchami, Tatiyampi Dhammang saranang gacchami, Tatiyampi Sanghang saranang gacchami, Tisarana gamanang sampunnang, Panatipata viramani sikkhapadang samadhiyami. Adinnādāna viramani sikkhapadang samadhiyami. Kāmesu miccācārā viramani sikkhapadang samadhiyami. Musāvādā viramani sikkhapadang samadhiyami. Suramēraya majjapamā daṭṭhānā viramani sikkhapadang samadhiyami. Tisaranena saddhiṃ pañcasīlaṃ dhammang sādhukang surakkhitāṃ kattvā අපමාදේන සම්පාදේතෝ. පින්වත් දරුවනි, අදත් ඉරිදා දවසේ මේ වෙලාවේ දරුවන් සියලු දෙනාටම ඉතාමත් කරුණාවෙන් ආමන්ත්‍රණය කරන්නේ කතා කරන්නේ. තවමත් සාමාන්‍ය විදියට පාසල් සහ දහම් පාසල් ආරම්භ කරන්න අවස්ථාව නැහැ. මේ කොරෝනා ලෙඩ දුක් වදුර නිසායි ඒ ගැනත් මතක් කරන්න කැමතියි. දෙමෝපියෝ, දරුවෝ, වැඩිහිටියෝ හැම දෙනාම ඉතාම ආරක්ෂාවෙන් කටයුතු කරන්න, අනවශ්‍ය ගමන් බිමන් වලින් බැහැර වෙන්න, අත්‍යවශ්‍යම කරුණකට එළියට ගියොත් ඒ බඩු බාහිර ආදිය ගන්න වෙන්න පුළුවන්. ආදී වශයෙන් වෙන්න පුළුවන්, බෙහෙත් ගන්න වෙන්න පුළුවන් ආදී වශයෙන්. හැබැයි මුව ආවරණ පැලඳගෙන
පිරිස් වලට වඩාත් ලං වෙන්නේ නැතුව දුරස්ත බව තබාගෙන පරිස්සමින් කටයුතු කරන්න. ගෙදර පැමිණි ගමනින් හොඳින් පිරිසිදු වෙලා දෑත් සිරිසුදු කරගෙන පුළුවන් නම් ස්නානය කරලා අර ඇඳගෙන ගිහිපු ඇඳුම් බැහැර කරලා ඒවා නිසි පරිදි සෝදන්න කටයුතු සලස්සලා බොහොම කල්පනාවෙන් මේ කාලය තුල කටයුතු කරන්න. මේ තෘෂ්ණාවක් ගැන නෙමෙයි මේ ධහම දකින්න ජීවත් වෙන්න. ඒ වගේම හොඳට ඉගෙනගෙන ගුණ යහපත් වූ දරුවෙක් මිනිසෙක් වෙන්නත් ලෙඩ දුක් කරදර නැතුව ජීවත් වෙන්න. අන්න ඒ වෙන්නේ හැකිතා දුරට පරිස්සම් වෙලා මේ කාලය තුල කටයුතු කරන්න කියලා දරුවන්ට වගේම දෙමෝපියන්ටත් වැඩිහිටියන්ටත් ඊටම කරුණාවෙන් මතක් කරනවා. දරුවනේ දිනපතා ඉස්කෝලේ ඉගෙන ගැනීම පාඩම් හැම දවසකම ඔන්ලයින් අන්තර්ජාලය හරහා අපේ දරුවෝ ඉගෙන ගන්නවා. දැන් දහම් පාසලේ කටයුතු වලට නැත්නම් දහම් අධ්‍යාපනයට ඒ තරම් අවස්ථාවක් ලැබිලා නැහැ. ඒ නිසා අඩුම තරමේ මේ දහම් කතාව ශ්‍රවණය කරන්න ඉරිදවල් බොහෝ වෙලාවක් නිදා ගන්න නැතුව දැන් වෙලාව 9යි ඉන්නේ. 9 පහුණා පමණයි මේ වෙලාව වෙනකොට නිින්දෙන් පිබිදිලා ඉතින් පාසල් යන කාලේ වගේම උදෙන්ම නැති වුණත් ඒ වුණා. ඒ පුරුද්දක් වුණොත් එහෙම ජීවිතේ ගැටලු වෙන්න පුළුවන්. අන්න ඒ නිසා එහෙම නොවෙන්න දරුවෝ හැම කෙනෙක්ම හැකිතාක් දුරට උදෙන් නැගිටලා නිින්දෙන් පිබිදිලා කාලසටහනක් අනුව ලියාගත්තේ නැති වුණාට ඒ වුණාට තමන්ගේ හිතේ ඒ තියෙනවා. දැන් පුංචිම දරුවන්ට නම් දෙමෝපියෝ ඒ මඟ පෙන්වීම කරાવી. නමුත් ලොකු දරුවන්ට ඒක ස්වභාවයෙන්ම ඒක හිතේ තියෙන්න ඕනේ. කාලසටහනක් අනුව කටයුතු කරන්න හිතේ තියෙන එක. උදේට මම මේ කටයුතු කරන්නේ මේවා මේ විදිහට කරන්නේ. ඔය අතර එහා මෙහා අවශ්‍ය දේවල් අනුව කටයුතු කරන්න පුළුවන්. නමුත් මේ සඳහන් කරන්නේ පිළිවෙලකට වැඩක් කරනවා තැනකට හිත පුරුදු වෙන. ඉතින් ඉරිදා දවස දහම් පාසලේ යාළුවන්ට කියලා මේ දහම් කතාව ටික ටිකවත් අහලා ඔය දිනපතා පාසල ඉගෙනීම් කටයුතු කරනවා වගේම දක්ෂ ගුණවත් හොඳ උගත් දරුවෙක් බවට අනාගතයේ පත් වෙනවා කියන තැනකට සිතසිය යොමු කර ගැනීම අවශ්‍යයි. නැත්නම් ඉතින් විභාග පාස් වුණා ලකුණු තියෙනවා කිව්වත් හැදිච්චකමක් ගුණවත්කමක් ඒ දේවල් නැති වුණොත් ඒ ජීවිතේ ප්‍රයෝජනයක් නැති වෙනවා. දැන් මේ දවස්වල ගෙවල් වල සියලුම දරුවෝ නෙමෙයි හැබැයි බොහොමයක් මට තොරතුරු දැනගන්න තියෙන විදිහට සමහර දෙමෝපියෝ කතා කරලා කියන විදිහට සමහර දරුවෝ ටිකක් අකීකරුවේගෙන යනවා. එහෙම වෙන්න එපා. පුංචිම දරුවන්ට උනත් වැටහෙන්න ඕනේ දැන් අම්මලා තාත්තලාත් ලොකු ගැටලුවකින් වෙනද වගේ රස්සාවට යන්න බෑ, එළියට පහළට යන්න බෑ, ආහාර පාන අවශ්‍ය දෙයක් ගේන්න උනත් වෙනද වගේ කටයුතු කරන්න බෑ. හිතලා බලන්න මොනතරම් පීඩනයකද දෙමෝපියොත් මොනතරම් කරදරයකද ඉන්නේ කියලා. නිසා කරදර කරන්නේ නැතුව අර වෙනද ඉල්ලනකොට මොනවා හරි කැමති දේවල් දැන් ඒව දෙන්න බැරි වුණාම කෑකෝ ගහන්න නැතුව ලද දේ සතුටු වෙලා මේ කාලය තුල හැකිතාක් දුරට දෙමෝපියන්ටත් උපකාරයක් වන ආකාරයෙන් කටයුතු කරන දරුවන්ට මතක් කරගන්න. ඉතින් දෙමෝපියනොත් බොහොම ඉවසීමෙන් යුක්තව කේන්ති ගන්නෙ නැතුව හැබැයි සමහර දරුවන්ට ඉතින් සමහර ගහන්න බනින්න නෙමෙයි ඒ සමහර දරුවන් ටිකක් කදින් කියන්න වෙනවා. මොකද ගහන්න බනින්න එපා. ඒක කල යුතු වෙන්නේ නැහැ. නමුත් ආදරයේ ලෙන්ගතුකම දරුවන්ට දක්වන්න ඕනේ. හැබැයි ඒකේ සීමාවක් එක්කම තියෙන්න ඕනේ. නැත්නම් ඔය පොඩි කාලේ ඒව වැරදියට අරගෙන කියන දෙයක් අහන්නෙම නැති පැත්තට එන්න පුළුවන්. ඔබ කියන විදිහට හුරුතලයට හදලා වැඩි වෙලා දැන් නරක වෙලා කියන තැනකට එන්න පුළුවන්. එහෙම බියුතු නැහැ. නිසා දෙමෝපියෝ වැඩි හිටියොත් දරුවනොත් හොඳට තේරුම් අරගෙන මේ කාලය තුලත් දරුවෝ දෙමෝපියන්ට දෙමෝපියෝ දරුවෝ සහෝදර සහෝදරාදීන් පවුල් අයියලා අක්කලා නංගිලා මල්ලිලා වසිනුත් බොහෝම සුහදව උදව්පකාර කරගෙන මේ කාලය තුල වැඩ කටයුතු කරන්න කියලා. ඉතින් දරුවන්ගේ දේ නම් දෙමෝපියන්ට හැකි වෙලාවට උදව්පකාර කරලා ඔය පිරිසුදු කිරීම කටයුතු වලට උනත් පුළුවන් විදියට. දැන් පුංචිම දරුවෙකුට උනත් අඩුගානේ තමන් ඉන්න තැන කෑම කන තැන අපවිත්‍ර කරන්නේ නැතුව
ඒක පිරිසිදුව පවත්වනවා කියන තැනකට බැරි කමක් නැහැ. පුළුවන් විදියට. ඊළඟට ඉගෙන ගන්න කටයුතු මේ දේවල් හැකි තාක් දුරට හොඳින් කරගන්න. මේක තමයි නිරන්තරයෙන් අපේ දරුවන් වෙනුවෙන් ආරාධනා කරන්නේ. දරුවන්ට මතක් කරන්නේ. ඒ මතක් කරලා අද දවසේ පෙන්වලා දෙන්න කැමති ඒ තමයි කරුණු 10ක්. ඒ 10 මේ ආකාරයෙන් මතක් කරලා දෙන්න කැමති. ඒව ධර්මයේ හඳුන්වන්නේ ඒ කරුණු 10 ධර්මයේ පෙන්වලා දෙන්නේ දස පින් කිරියවත් කියලා. දස පුණ්‍ය ක්‍රියා කියලා කියනවා. දස පින් කිරියවත් කියලා තමයි සඳහන් කරන්නේ. දාන, සීල, භාවනා, පත්ති, පත්තානුමෝදනා, වේයාවච්ච, අපචායන, දේශනා, සුති, දිට්ඨිජෝ. දානං සීලංච භාවනා, පත්ති, පත්තානුමෝදනා, වේයාවච්ච, පචායන්තෝ, දේශනා, සුති, දිට්ඨිජෝ. දැන් 10ක් තියෙනවා. 10ම සමහර විටක දැන් පුංචිම දරුවන්ට නම් මතක තියාගන්න බැරි වෙයි ඔක්කොම එක විටක. හැබැයි ලොකු දරුවන්ට පුළුවන් කෙසේ වෙතත් 10 පිළිවෙලින් බැරි වුණත් හැබැයි යම් අවබෝධයක් ඇති කරගන්න පුළුවන්. දැන් දානය ගැන පසුගිය දේශනා දෙකේදීම මම ඔබට මතක් කර දානය කියන්නේ දීම, පිරිසුදු හිතින් යමක් දීම, අනුන්ට උදව්පකාර කිරීම, ඉඳුල් වතුර ටික පැත්තකට දැම්මත් කුමන හෝ සතෙකුට ආහාරයක් වේවා කියන අදහසින් ඒ වතුර ටික තැනකට හැලුවොත් ඒකත් දානයේ මුල් අවස්ථාව. ඊට පසුව Tamanට පුළුවන් විදියට Taman සතු දෙයක් පිරිසුදු හිතින් ඒක දෙන්න පුළුවන් නම් දැන් ඉගෙන ගන්න දරුවන්ට Tamanගේ අහලියෙකුට අවශ්‍ය වෙලාවක Taman කෑම ගන්නකොට දැන් සාමාන්‍ය විදියට පාසල් ගියා නම් කෑම ටිකක් දෙන එක සමහර දරුවෙකුට ගේන්න බැරි වුණා නම් නැත්තම් Tamanගේ කෑම අලුත් දෙයක් තියෙනවා දැකලා කැමති වගේ ළඟම ඉන්න යාළුවෙක් කැමති වුණොත් ඒක කැමති පරිදි යමක් දීම මේවා හොඳ දේවල්. පුළුවන් අය නැති දරුවෙකුට පැන්සලක් දීම, පොතක් පතක් කරන් දීම, තමන්ගේම පාසලේ පන්තියන වෙන්න පුළුවන්, අසල්වැසියෙක් වෙන්න පුළුවන්, ගමේ වෙන්න පුළුවන්. ඒ දේවල් වලින් පුරුදු වෙන්න පුළුවන්. ඊට පස්සේ ගුණවතුන්ට, සිල්වතුන්ට දන් දීම ආදී වශයෙන් ඒව පුරුදු වෙනවා. සීලේ කිව්වේ හැදිච්චකම දානං සීලං. හැදුනකම් බොහෝම වටිනවා. දරුවනේ විභාග පාස් වුණත් සමහර මොන දක්ෂතා තිබුණත් හැබැයි හැදිච්චකම නැතුව වචනවල ක්‍රියාවල සංවර බවක් ගුණවත්කමක් නැත්තම් ඒක කිසිදු ප්‍රයෝජනයක් නැහැ. සමහරුන්ට සමහර හැකියාවන් ඇති වෙනකොට විභාග සමත් වෙනකොට එකක් ආඩම්බර වෙනවා. දැන් තමන්ගේ හොඳ දේවල් ගැන හිතලා හිතේ සතුටක් ඇති කරගන්න ඕනේ. හැබැයි නිහතමානීකම, අනතිමානී ගුණයත් එක්ක නිහතමානීකමත් එක්ක තියෙන්න ඕනේ. නැත්නම් තමන් දන්නවා තමන් විභාග පාස් වුණා මට හොඳට මේව පුළුවන් කියලා අනිත් අය පහත් කොට සලකනවනම් අනිත් අයට ඇහුම්කන් දෙන්නේ නැත්තම් වැඩිහිටියන්ට ගරු කරන්නේ නැත්තම් ඒක හොඳ දෙයක් වෙන්නේ නැහැ. එතකොට ඉතින් මහරජුරු උනත් තේරුමක් නැති වෙනවා. ඒ නිසා උගත්කම ගුණවත්කමත් එක්ක ගුණ නැන බෙලෙන් යුතු පුතුමේ ඊතාගරු කියන කමතක වෙන්න එපා. ඒ හැදිච්චකම විනය හොඳින් තියෙනවා සීල. ඊළඟට භාවනාව. භාවනාවත් අපි පැහැදිලි කළා පසුගිය දවස්වල. භාවනා කියන්නේ මෙඩිටේෂන්. දැන් භාවනා කියන්නේ හිත සමාධිගත කර ගැනීම. දැන් දහම් පාසලට එනකොට අපි සාමාන්‍යයෙන් මෛත්‍රී භාවනාව, ආනාපාන සති භාවනාව වැඩුවා. බුද්ධානුස්සතිය, මෙත්තානුස්සතිය ඊටාම හොඳින් වැඩුවා. බුදු ගුණ භාවනාවයි මෛත්‍රී භාවනාවයි වැඩුවා. එතකොට භාවනාවෙන් බලාපොරොත්තු වෙන්නේ හිත හොඳ අරමුණු වල පාත්තා ගැනීම. අරමුණක පාත්වනවා කිව්වට හොඳ අරමුණු වල අපි එකම පිං කියලා, කුසල් කියලා, යහපත් වූ කියලා අනේ හොඳ දේවල් හිතීම. හිතුවමනේ ඒ අනුවනේ කියන්නේ හැසිරෙන්නේ නිසා හොඳ හිතකින් හොඳ දේවල් හිතන්න ඕනේ. ඒ නිසා තමයි අපිට භාවනාව කියන තැන ගත්තේ බුදු ගුණ වැඩි. බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ වැඩනවා, බුදු ගුණ මෙනෙහි කරන විට. එතකොට අර බුදුරජාණන් වහන්සේගේ මහා කරුණාව, බුදුරජාණන් වහන්සේ දේශනා කළ ධර්මයේ මේ පිදුමල් පරවැල යන වගේ ජීවිතයක් දි รา ගෙන යනවා, ලෙඩ වෙන්න පුළුවන් ආදි වශයෙන්. ඒ නිසා හොඳ කෙනෙක් වෙන්න කියලා. පිදුමල් දැන් පරවෙනවා, පරවෙන්ටමත් නෙලාගෙන ආවා. ජීවිතයත් ඒ වගේ දවසෙන් දවස, මාසෙන් මාස, මොහොතෙන් මොහොත අපි වයසට යනවා. ජීවත් වෙන්න තියෙන කාලය තමයි අඩු වෙන්නේ. ඒ නිසා
හොඳ දරුවෙක් වෙන්න ඕනේ, හොඳට ඉගෙන කියාගෙන ගුණයහපත් වූ මිනිසෙක් වෙන්න ඕනේ කියන එක හිතේ තියෙනවා. එතකොට හොඳ සිතුවිලි පහළ කර ගැනීම තමයි භාවනාව කියන්නේ. භාවනා. ඒව හිත තුළ පුරුදු කරනවා. ඒ කෙටියේ. දාන සීලංච භාවනා පත්ති කියන්නේ පින්දීම. අපි හොඳ දෙයක් කරලා අනිත් එක්කෙනාටත් කියනවා. ඒ එක්කෙනාට යොමු කරගන්නවා. දැන් ඔය මියදුනාම සමහර මැරුණම මියදුනාම වැඩි හිටියෝ දම් පින්කම් කළ පින් දෙන්නේ එයත් පින් අනුමෝදන් කිරීම. නමුත් මේ ජීවිතේම අපිට පින් දෙන්න පුළුවන්. යම් කෙනෙක් කළා අපි යමක් හොඳ දෙයක් කළා අනිත් අය සහභාගී කරගන්නවා. අනිත් අයත් ඒකට එකතු කරගන්නවා. ඒක තමයි පින් දීම කියලා කියන්නේ. මං හොඳ දෙයක් කළා ඔබත් එකතු වෙන්න. මම මේ වගේ හොඳ දේවල් කරනවා ඔබත් ඒ ගැන අහලවත් දැකලවත් සතුටු වෙන්න. ඒකට කියනවා පින් දෙනවා කියලා. හොඳ දේවල් හුවමාරු කරගන්නවා. දකින්න සලස්සනවා. ඔය හොඳ අය ආශ්‍රය කරන්න කියන්නේත් ඒක තමයි. කල්යාණ මිත්‍ර සම්පත්තිය කියලා කියන්නේත් ඒ තමයි. ඊළඟට පින් අනුමෝදන් විය. පත්ති පත්තානුමෝදන අනුමෝදන. අන්නය කරපු දේවල් හොඳ දේවල් අනුමෝදන් වෙනවා. පව් අනුමෝදන් වෙනවා කියන එක නෙමෙයි. හොඳ දේවල් වලට අනුමෝදන් වෙනවා. ඊර්ෂ්‍යා කරන්නේ නැතුව හොඳ දේවල් කරනකොට අනේ හොඳයි කියලා මමත් ඒ දෙයට උදව් කරනවා එකතු වෙනවා හොඳ දෙයක් නේද කියලා එකතු වෙන්න ඕන. දැන් අපි හිතමු මලක් පහනක් පූජා කළත් මේ දැන් හොඳ දෙයක් කරන්න කියලා එකට එකතු වෙන්න ඕන. දැන් නැති බැරි කෙනෙක් දැන් ස්වාමීන් වහන්සේලාට දන් දෙනවත් තියෙනවා. නැති බැරි කෙනෙකුට දෙන්නත් පුළුවන්. සතුටුට දෙන්නත් පුළුවන් යම. වැඩි හිටියෙකුට යමක් දෙන්න පුළුවන්. ඒ වෙලාවට මමත් ඕකට සම්බන්ධ වෙනවා. මමත් එකතු වෙනවා උදව් කරනවා ආදී වශයෙන්. ඒ වගේම යම් කෙනෙක් හොඳ දෙයක් කළා කියලා දැක්කම දැනගත්තම ඇහුවම යම් කෙනෙක් කිව්වම අනේ හොඳයි කියලා හදවතින්ම හිතෙන්ම සතුටු වෙනවා. ඔබ හොඳ දෙයක් නේද කළේ සාදු සාදු කියලා තමනුත් හිතෙන් ඒක අනුමෝදන් වෙනවා. පත්තානුමෝදන. වෙය්‍යාවච්ච කියන්නේ වතාවත්. දැන් පන්සලේදී විහාරයේදී තමයි ඒ වචනේ පාවිච්චි කරන වතාවත් කියලා. ගෙදර දොරේ එදිනෙදා කටයුතු කිරීම දෙමෝපියන්ට උදව් වෙන්න පුළුවන්. දැන් උදේට කම්මලි කමට දැන් දෙමෝපියෝ දරුවන් පුංචි දරුවන්ට කියන්නේ වැඩ කරන්න කියලා. නමුත් පුළුවන් දරුවෝ උන නැකිටලා හරි අතන මෙතන වාඩි වෙලා ඈනුම් මරමින් හරි එහෙම නැත්නම් බාත් รู එකට ගිහලා දොර වහගෙන බොහෝ වෙලාවක් අනවශ්‍ය පරිදි වාඩි වෙලා ඉඳීම හෝ ආදී වශයෙන් නැතුව Tamanට පුළුවන් උදව්වක් කරන්න පුළුවන්. අම්මා තාත්තට කෝප්පයක් පිඟානක් ගෙනලා දෙන එක, එහා මෙහා කරන්න කිව්වම කරන එක, තමන්ගේ කාමරය හරි සුද්ධ පවිත්‍ර කරන එක, ඇඳුමක් පැළඳුමක් පිළිවෙලට සකස් කොට තබන එක ආදී වශයෙන් පොඩි දෙයක් හරි තමන්ට කරන්න පුළුවන්කම ලැබෙන්න ඕනේ. සෝදපු ඇඳුමක් ඒක නවල තියෙන එක ආදී වශයෙන් gedara dore තමන්ට පුළුවන් දේවල් කරන්න ඕනේ. ඒ වගේම එළියෙත් වත්ත පහල තමන්ට පොඩ්ඩක් හරි මිදුලක් හරි එහෙම තියෙනවනම් අතුපතු ගන්න එක උදේ පාන්දර හොඳ වෙලාව නිවිච්ච වෙලාව හිරු රශ්මියක් නැහැ. මල් ගසක්, එළවලු ගසක්, එළවලු ආදී වශයෙන් තියෙනවනම් ඒව පිරිසුදු වෙන එක, පෝර ටිකක් දාන එක, පැන් අවශ්‍ය නම් වතුර දාන එක, ඒ පිරිසුදු කරන එක, අතු ගන්න එක පුංචිම දරුවෝ නොඋනත් අනිත් අයත් මේව හොඳ ලක්ෂණ. ඒව ජීවිතයට ආශිර්වාදයක්. අර ඉගෙන ගැනීම පමණක්ම කරන්න ගියාම තමයි ඒක ආතතියක් වෙන්නේ, අපහසු වෙන්නේ. ඔය සමහර දරුවෝ කෑ ගහන්නේ දැන් මට බෑ කියලා. හැබැයි අර බාහිර තමන්ගේම ගේ ඇතුලේ ගින්තන් ගෙයින් පිට වත්ත පිටිය පොඩ්ඩක් හරි මිදුල තියෙනවනම් එයාත් පිරිසුදු කිරීම මලක් වැවීමක් ආදී වශයෙන් කරන දේකුත් හොඳ දෙයක්. ඒක gedara වතාවත. දැන් විහාරේ නම් ඔබ දැකලා තියෙනවනේ චෛත්‍ය, බෝධීන් වහන්සේ විහාර මන්දිරය, දානශාලා, මිදුල් මේ ඔක්කොම අතු ගාලා සුද්ධ පවිත්‍ර කළා. විහාරයේදී මේ වචනය කියන අමදිනම කියලා. ඉතින් ඒ දේවල් ඊටාම හොඳින් කරනවා. විහාරයේ මොනතරම් ප්‍රසන්නද. හැබැයි ඉතින් සමහරු නම් විහාරයටම පවිත්‍ර කරලා තියෙන එකත් අපවිත්‍ර කරලා යනවා. පරමල් පැත්ත වාජනයක් තිබුණත් පැත්තකට වීසි කරනවා, පොල් තෙල් හැමතැනම හලනවා. අර එපා කියපු පිච්චෙන්න පුළුවන් තැන් මේසවල හඳුන් කූරු ගහනවා, පහන් පත්තු කරනවා, පහන තෙල් ඒ අය පත්තු කරලා යනවා. තෙල් ඉවරුනාම පහන ගිනි අරගෙන මේසෙත් එක්කම පිච්චෙන්න පුළුවන්. ඒ නිසා සමහර තැන්වල ලියලම තියෙනවා මෙතන පහන් පත්තු කරන්න එපා කියලා. බුදුරජාණන් වහන්සේට ගරු කරනවා කියලා පව් සිද්ධ කරගන්න පුළුවන්. තමන්ගේ වැඩේ විතරක් කරගන්නවා කියන තැනට එන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. තවත් සමහර අය රාත්‍රී රහසේ ගෙනල්ලා වැඩිපුර ගෙවල් වල ලැබිච්ච සුනකය පූසු ගෙනල්ලා පූස් පැටව සුනකෝ ගෙනල්ලා දාලා යනවා 7-8 දෙනා. එතකොට මොකද වෙන්නේ? සත්තු මැරිලා යන්නත් පුළුවන්. හැමතැනම කැත කරන්න පුළුවන්. ඔබ කියන විදියට බෝමලුවට ගියත් චෛත්‍ය මලට ගියත් අඩියක් ගහන්න බැරි වෙන්න පුළුවන්. පව් සිද්ධ කරගන්න. ඒ දේවල් නම් කරන්න නරකයි. ඒ මන් සඳහන් කළ විහාරයේ වතාවත් ගැන. ගෙවල් දොරවල් වල වුණත්
Tamanට පුළුවන් විදියට ඒ දේ කරන්න ඕන පිළිවෙලකට. ගෙදරකට ඇතුල් වෙනකොටම පේනවා මේ ගෙදර ඉන්නේ කවුද කියලා. හැමතැනම කුණු ගොඩ නම් පිළිවෙලක් නැත්තම් ඒ ගෙදර හරිම අප්‍රසන්නයි. එතකොට එතෙන්ට අමනුෂ්‍යයන්ගේ බැල්ම ඇති වෙන්න පුළුවන්. අපිරිසුදු තියෙන තැන්වල. එහෙම විය යුතුනේ. ගෙදරක ප්‍රධාන වශයෙන් බාත්රූම් එක. ඒ වගේම කුස්සිය මේව පිරිසිදුව තියෙන්න ඕනට. අනිත් හැමතැනම පිරිසිදුව තියෙන්න අර දෙපළත් විශේෂයෙන්ම මොකද බොහෝ විට අපවිත්‍ර වෙන්න පුළුවන් තැන්. ඒ නිසා වඩා සැලකිල්ල යොමු කරලා පිරිසිදුව පාත්ත ගන්නවා. දරුවනේ ඔබට ඇහෙනවනේ මේ අපචායන වතාවත්. වෙయ్యాවච්චකේ වතාවත් මිලකට අපචායන. පචායන කියලා කිය අපචායන කිය වැඩිහිටියන්ට ගරු කිරීම. දෙමෝපියන්ට ගරු කරන එක, වැඩිහිටියන්ට ගරු කරන එක, පින්වත් භික්ෂුන් වහන්සේලා, පූජ්‍යයන් වහන්සේලාට ගරු කරන එක. ඉතින් ගෙදර අම්මලා තාත්තලා ආච්චි සීයලා නැන්ද මාමලා ආදී වශයෙන් වැඩිහිටියන්ට ගරු කරන එක. ඉතින් දෙමෝපියන් වැඩිහිටියොත් ගරුත්වය ලබන්න තමන්ගේ ඇඳුමේ පැළඳුමේ හැසිරීමේ ඉඳලා පිළිවෙතක් තියෙන්න ඕනේ. දෙමෝපියන්ගේත් ඒ සිහිය කල්පනාව තියෙන්න ඕනේ. ඉතින් එකටම ඉන්නකොට එක වහලක් යට මේවා සමහර අඩුපාඩුකම් ඇති වෙන්න පුළුවන්. ඒ වුණාට හැකිතාක් දුරට දරුවන්ටනේ දැන් මම මේ කතා කරන්නේ. මම මේ කතා කරන්නේ දරුවන්ට. ඒතර දරුවෝ දෙමෝපියන්ට ගරු කරන එක, වැඩිහිටියන්ට ගරු කරන අවශ්‍ය එක තියෙන්න ඕනේ. අවශ්‍ය දෙයක් කතා කරන්න පුළුවන්. සමහර කියපු දේවල් එක විසඳ ගන්න කරුණාවෙන් ආදරෙන් කතා කරන්න පුළුවන්. හැබැයි එකට එක කළා කෑ ගහලා සැර කළා සමහර දරුවෝ දෙමෝපියන්ගේ කොණ්ඩෙන් ඇදලා මූණ සූරලා ඒව කළ යුතු වෙන්නේ එක මහ පාපයක්. අපායන පාපයක්. ඒක කළ යුතු වෙන්නේ නැහැ. කිසි විටකවත් නපුරු වචන තදින් කෑ ගහගත යුතු දේවල් එහෙම කළ යුතු වෙන්නේ පොඩි දරුවන්ටත් ඇහෙනවනේ. දෙමෝපියෝ හැම දෙයක්ම කැප කළා බොහොමයක් දෙමෝපියෝ ඒ දේ කරනවා. ඒ නිසා ආච්චි සීයල පටන් වැඩිහිටියන්ට ගුණවතුන්ට පින්වත් ස්වාමින් වහන්සේලාට ගරු කරනවා. අපචායන වෙయ్యాවච්ච අපචායන පත් අපචායන දේශනා සුත්ති දිට්ඨිදු සුති දිට්ඨිදු දේශනා කියන හොඳ දෙයක් කියන එක. දැන් ස්වාමින් වහන්සේ දහම් දේශනා කරනවා. ඔබටත් හොඳ දේවල් කියන්න පුළුවන්. හොඳ දේවල් අම්මේ තාත්තේ නැත්නම් අප්පච්චි මම මේ වගේ කතාවක් කියෙව්වා. මම මේ වගේ දෙයක් දැක්කා. මම මේ වගේ දෙයක් ඉගෙන ගත්තා කියලා හොඳ දේවල් කතා කරන්න පුළුවන්. යාළුවන්ට පුළුවන්, ගෙදර අයට වෙන්න පුළුවන්. වැඩිහිටියන්ට නම් ඉගෙනගත්ත දහම වුණත් අනිත් අයට කියලා දෙන්න පුළුවන්. සුති කියන්නේ ශ්‍රවණය කරන. අහනවා. දැන් මේක ඔබ ශ්‍රවණය කියන ධර්මයේ ඇසීමක්. හොඳ දේ ඇසීමක්. ඒක පුරුද්දක් වශයෙන් තියෙන්න ඕනේ. හොඳ දේ අහන්න සමහරු ධර්මය අහන්න අකමැතිනේ. කම්මලී කියලා හිතන. ඒ ඉතින් හිත නරක කරගෙන කිලිටු බවට පත් වෙලා ওই බාහිර අධ්‍යාපනයට විතරක්මයි මට ඕනි කියලා හිතලා හැබැයි ඉතින් අර මුලින් කියපු වගේ මහරජුරෝ උනත් මොනවා ඉගෙන ගත්තත් ගුණවත්කමයි හැදිච්චකමයි මනුස්සකමයි නැත්තම් ඒ ජීවිතේ තේරුමක් නැති වෙලා යනවා. ඒ නිසා ඇහිමත් තරහ වෛරය අමනාපය ඇති කරගෙන කරුණාව මෛත්‍රිය ඉවසීම පුරුදු කරනවා. මම හොඳ කෙනෙක් වෙනවා කියන අදහසෙන් අහනවා. දිට්ඨිජු කියන්නේ නරක දේවල් බැහැර කරන්න පුළුවන් කමක් ලැබෙනවා. දැන් සමහරු හරි දඩබ්බරනේ කියන දේක් අහන්නෙම නැහනේ. එහෙම නොවෙන්න ඕනේ. හොඳ කෙනෙක් වෙන්න ඕනේ. යහපත් වූ කෙනෙක්. තද ගති බැහැර කරගන්න ඕනේ. සමහරුන්ට අවවාදයක් දෙන්න බෑ. කේන්ති ගන්න විකෝනියම කෑ ගහන්න ඉඩ තියෙනවා. තරහ වෙලින්නව දවස් ගණන්. එහෙම විය යුතු නෑ. එතකොට අර අඩුපාඩු තියෙනවා නම් ඒව හදා ගන්න. අඩුපාඩුවක් නැත්තම් මගේ අඩුපාඩුවක් නෑ කියලා කියන කරුණාවෙන් ආදරෙන් කතා කරන්න පුළුවන්. හොඳ කෙනෙක් වෙන්න ඕන. සමහරුන්ට අයින් කරගන්න බැරි පුරුදු තියෙන්නේ. සමහරුන්ට උදේ පාන්දරද රාත්‍රිත් නිදා ගන්නව ගොඩක් වේලාසෙනින් උදේටත් හරිම අපහසුයි නැගිට ගන්න. අර පුරුද්දකට කියලා. එහෙම නැතුව උත්සාහයෙන් ඒ දේ පුරුදු වෙන්න ඕන. සමහරුන්ට පොතක් ගත්ත ගාම නිින්ද යනවා. ඒකත් බැහැර වෙන්න ඕන. වාඩි වුණාම නිින්ද යන්නේ නැගිටලා ඉන්න ඕන. පොඩ්ඩක් සමහර දේවල් තුන ලියන වගේ දෙයක් නෙවෙයි නම් පොඩ්ඩක් පොත අරගෙන කියවමින් එහාට මෙහාට ගමන් කරන්න පුළුවන් බොහොම ඉඩ තියෙන වෙලාව ඉඩ තියෙන තැනක වෙන බාධා අතේ පහේ හැපෙන්නේ නැති තැනක පොත අරන් කියවමින් එහා මෙහා යන්න පුළුවන්. ඒක තමන්ට පුළුවන්කම ලැබෙන්න ඕන. වැඩිපුර නිදිමත ගතිය තියෙන කම්මැලි ගතිය තියෙන ඒක බැහැර කරගන්න ඕනේ කොහොමද කියලා පුරුද්ද තියෙනවා. දැන් ඉක්මනට කේන්ති යනවනම් අර මෛත්‍රිය වඩලා ආස්වාස ප්‍රස්වාසයේ සිහිය යොමු කරලා ඒ වගේ අකමැති දෙයක් එනකොට කේන්ති එයි කියලා හිතනකොට සිහිය යොමු කළා ඒක බැහැර කරගන්න එළියට පිට නොවෙන්න ඊළඟට හිතේ තද කරගෙන ඉන්නේ නැතුව සංසුන් කරගන්න අවබෝධයට එන්න පුළුවන්කමක් තිබෙනවා. ඉතින් මම මේ කෙටියෙන් සඳහන් කළේ පින්කම් 10ක් හැටියට සඳහන් කරපුව gedara dore අපේ දරුවෝ කොහොමද
කරන්න කියලා. දානය, සීලය, භාවනාව, පින් දීම, පින් අනුමෝදන් කිරීම, වතාවත් කිරීම, වැඩිහිටියන්ට ගරු කිරීම, හොඳ දේවල් කීම, ඒ වගේම ඇසීම සහ වැරදි දේවල් බැහැර කර ගැනීම. උනන්දුවේ ශක්තියෙන් බැහැර කිරීම. ඒකට දහමේ කියන වචනේ දිට්ඨිය ඍජු කිරීම කියලා. වැරදි අදහස් නැති කර ගන්නවා කියන එක. එතකොට වැරදි දේවල් බැහැර කරනවා කියන අදහස තමයි එතනින් සිහිපත් කළේ. ඉතින් මේ 10 මතකයේ තියෙන්න ඕනේ. මතකයේ තියෙනව පමණක් නෙමෙයි. ජීවිතයට එකතු කර ගන්න ඕනේ. හොඳ දරුවන් බවට පත් වෙන්න ඕනේ. Dear children, today I would like to introduce 10 kind of meritorious activities, namely dana, sila, bhavana, patti, pattanumodana, veyyavacca, apachayana, desana, suti, dittiju. Maybe small children cannot memorize, but senior children, I think they can memorize. They can keep in their mind. Dana. Dana means generosity. You have to be generous. You have to be helpful. You have to give your helpful hands to others if it is needy. You know, dear children, sometimes you can help with food, clothing, medication, so on. When you see someone is in difficult time or situation, at that time you can help them with food or whatever if it is need. This is what you are supposed to do. Of course, I explained dana or generosity in my last few sermons. You have to be a generous person. Even when you fill the water, even when you throw into a sink in the kitchen, just keep pure thoughts in your mind, like these fill the water may be feed up with animals. You can have that kind of feelings in your mind. Animals means, some ants, so on. You can keep those kind of thoughts in your mind when you throw those filthy water away. At the same time, you can help to some children, some friends, those who are in your class, those who are coming from, poor background. At that time, you can help them. You can ask whether you are in a place to accept my gift. Of course, that's a good habit, what you are going to practice. When you grow, with the help of your parents or adults, you can do other good things. That means dana. And sila. Sila means you have to be a moral person, well-cultured person. Simply morality, you have to practice. With understanding, you have to speak. You have to talk to each other. You have to act accordingly. That means you are not supposed to break 5 precepts. What you observe and then to protect. Not to kill, not to steal, not to have sensual misbehavior, not to lie, not to take intoxicating drug. You remember. Intoxicating drugs and drinks, you remember. That means you are going to be a virtuous person. You have to respect each other, including your parents, adults, sisters, brothers, so on. Wherever you go, still you have to be a nice and well-disciplined person. Otherwise, your parents may, become unworthy. That's not right. They may have kind of problem because of your behavior.
Dana, Sila, Bhavana. Bhavana means meditation. But here I would like to say mindfulness, concentration. Do you think Bhavana exists in the temple or on a prayer day? Not only that. When you come to the temple or when you come on prayer days, of course you can meditate, but still you have to be mindful with your own action all the time. Even when you read a book, you have to focus on the words meaningfully. Even when you use your bathroom, you have to be mindful, otherwise you may make a big mess there. Even when you eat, drink, you have to be mindful. You know, sometimes you can talk to each other, that's fine, but still you have to be mindful. You don't want to be greedy, of course. Sometimes you can ask your mother or father or whoever, you know, at your home, that's fine, but still you don't want to be greedy. You know, when you go out for some occasions, if you are going to ask for food, being a greedy person, greedy child, that's not a good thing for your parents. Those people at that house or in that occasion, they may think this child is not well cultured. This person is not properly grown, is not properly grown. He has no any good advice. Why parents are making these children like this? Some people may think or discuss each other. They may talk to each other. I think small children cannot understand some, points, but senior children, they understand. Each of your action may affect over your parents. So that's why we are asking you not to do like that. You have to be mindful. That means you are going to concentrate on good things. Of course, you have to focus on the Buddha's virtues, and then you can calm yourself with the Buddha's virtues. When we concentrate on the Buddha's virtues, automatically good feelings are there. That means in our mind. And then we feel, my mind is so calm and quiet. That's fine. Also, you have to practice metta meditation, loving kindness. You know how much you love yourself. Having comparison, that you have to spread these pure thoughts over all living beings. It's a good practice, what you are supposed to apply into your lives. Bhavana, be mindful all the time with your action. Live with your present action, present movement. You have to get used to it. You can train your mind for that. And patti means transference of merits. Whatever the good things you have done, just you have to transfer to others. That means with your mind you can transfer your good thoughts towards others by thinking whoever likes to enjoy or rejoice in my merits, they may be absorbed and they be well and happy. At the same time, you can talk to others. This is what I did. This is good things. It's wholesome. It's a merit. You can join me, or you can be happy when you listen to me. I think you might be happy because of my this good action, wholesome action. Like that, you can transfer good things towards them. And then pattanumodana, we have to be rejoiced in others' action, good action.
When someone says, oh, I did like these things, I did these good things, meritorious deeds, and then we have to be happy. We don't want to be jealous. We don't want to show our, dislike or whatever. Just we have to show our pleasure. That means we are going to follow anumodana. Yes, sadhu, I like it. I'll help you. In future, you may let me know, and then I'll help you. You can say that. You can be rejoiced in their merit, in their wholesome activities. Anumodana, patipatta anumodana, veyavacha. Veyavacha means service. When you come to the temple, you have to do some service. That means you have to clean the ground of pagoda, that means dagaba, and around of bo tree, also preaching hall, so dharma hall. Also when you can clean your classroom, it's a kind of veyavacha or service. Also when you are at home, it is your home. You have to help your parents, your adults. At least you have to keep your room clean. Even in the morning time, you can help in whatever the way. Sometimes parents might say, Puta or Dua, daughter or son, can you help me just bring that cup or that pot? Or can you take this and then go and arrange, things should be neat? Parents might say, even at that time, without getting angry, you have to help them because they are working harder. Especially in this difficult time, they are under pressure. They can go to work as they wish. Also, they can't do other things what they used to because they used to work with their co-workers. They have to work with their relatives, etc. But nowadays, it's hard to practice because of this coronavirus pandemic. You have to understand and then you have to help them. Do service at home. Veyavacha. Apachayana, you have to respect. You have to respect your parents, adults, grandparents. Of course, monks, you have to respect. When they advise you, be humble and accept it. Sometimes you are not doing anything wrong. At that time, you can talk to them, but should be constructive. You have to talk to them friendly. You don't want to show your anger. You don't want to pretend. Respect them all the time with your words, action, your behavior should be respectable. Keep in your mind. Apachayana. And desana. Say something good. Preach something good. Tell something good. Not to lie, or harsh words, or slanderous words, or gossip. Say something good. Tell something good. You may read a book and then absorb good things and then talk to your mother or father and then talk to your brothers or sisters. Sometimes you can talk to good stories. You can talk to them about good stories. That's fine. Also, you have to suti. Suti means you have to listen to them. Now you are listening to Swamin Wahanse. You want to absorb good things from this Swamin Wahanse's talk or sermon. Also, you can talk to good people. You can talk to your parents and adults. Sometimes you can listen to your grandparents. They may have lots of, former experiences in their lives. You can listen to them. Especially in this time, it's a good thing for your studies. And then, dittiju. Dittiju means just you have to be a soothing person. You have to soften your heart. Some children are so, strong with their actions. You have to soften your feelings, your attitude.
Some children don't like to accept others' advice, whether they are right or not. They reject it. They think they know everything. You don't want to advise to me. They think like that. Of course not. You have to change your mind. You have to be a right person. You have to be a good child to your mother and father or to your teachers. Straighten up your very strong feelings and sensations. Today I explain 10 types of meritorious activities. Dana, Sila, Bhavana, Patti, Pattanumodana, Veyavacha, Apachayana, Desana, Suti, Dittijo. Sometimes you can't remember in order, but still you are talented to remember these facts and then work accordingly. Especially, be a good child to your mother and father, grandparents, brothers and sisters. When you come out to your teachers and other people, those who are there, respect each other. Express something good, not to lie, not to be a very cruel person with your attitude. Be a soft-hearted person all the time. This can be good things what you are going to apply into your life. By the blessings of the Buddha, Dhamma and Sangha, may you be well, happy and peaceful. Tunuruwan satu අනන්ත අසිරිමත් වූ ගුණ බලයෙන් අපේ දරුවන් දෙමව්පියෝ ගුරු දෙමව්පියෝ ඔබ සියලු දෙනාම නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා. දරුවන් හොඳ දරුවන් බවට පත් වෙලා ගුණවත් දරුවෝ. ඒ වගේම කම්මැලි අකාර්යක්ෂම දරුවෝ නෙමෙයි. ගුණවත් කාර්යක්ෂම දරුවන් බවට පත් වෙලා පාසල් අධ්‍යාපනයත් හොඳින් කරගෙන දහම් අධ්‍යාපනයත් හොඳින් ලබාගෙන ගුණවත් දරුවන් බවට පත් වේවා. උතුම් ධර්මාබෝධයෙන් වේවායි ඊ타මත් කරුණාවෙන් අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. හැම දිනාටම උතුම් තුනුරුවන් සරණයි. May you be well and happy.